හෙලෝ කොහොමද ඔයාලට මේ දවස්වල නම් ටිකක් වැස්ස නේද ගිය දවස් ටිකේ මාදව කරගත් අනතුරක් නිසා එයා දිගටම ගෙදර හිටියේ මට තමයි ඉතින් වැඩ වැඩි උනේ මේ දවස් ටිකේම කන්න බොන්න හදලා දීලා ළඟටමත් ගෙනihin දෙන්න වෙලයි තියන්නේ. ඔන්න පේනවනේ කරගෙන තියෙන දේ. එයාට නම් මොකද ඉතින් TV series බල බල ඉන්නවා. සැපේ ඉන්නෝ වගේ පෙරුණට මේ දවස්වල නම් පුදුම දුකක් ඉඳින්නේ. වැඩේ පාඩුනේ. මගේ තර පණ යන්නේ. ක්‍රිෂන් බ්‍රේක් බලන්න. ඔන්න අද තමයි දවස් 10කට පස්සේ අපි MRI එකක් ගන්න හොස්පිටල් එකට යන්නේ. ඒ කියන්නේ අනතුර සිද්ධ වුණේ දකුණු කකුලටම නිසා. ටික දවසක් යනකම් drive කරන්න පුළුවන් කමකුත් නැහැ. අනතුර උන දවසේම අපි x-ray එකක් ගත්තා. ඒකේ fractures නම් තිබුණේ නැහැ. touch එක හරහට තියෙනවා. ඔන්න අද MRI එක ගත්තයින් පස්සේ තමයි බලා ගන්න පුළුවන් ඇත්තටම කකුලට මොකද වෙලා තියෙන්නේ කියලා. ගෙදරට වෙලා නිකම්ම කකා බිබී හිටපු නිසා කෝකටත් කියලා blood test එකකුත් කරගත්තා. ब्रेकफास्ट लंच डिनर ඔක්කොම ඉතින් ඇඳේ ඉඳලම තමයි. ඔන්න අද තමයි වෙසක් පෝය දවස. කෑම ලැබිලා කෑම. දැන් කකුල මොකද? කකුල ෂේප්. හිතනවා අද බැගිටින්න පුළුවන් වෙයි කියලා. විශ්වාස කරනවා. බලමු මේ. සැලියක් දාලා බලමු. මේ වගේ දේවල් වලට ඉංග්‍රීසි වෙදකම වගේම සිංහල වෙදකමත් ගොඩක් හොඳයි කියන නිසා වෙද මහත්තයෙක් දුන්න තෙල් වගේකුත් මේ වගේ ගාගත්තා. පේනවනේ මගේ වෙද නෝනාගේ සැලකිලි නම් ඉතින් අතිවිශිෂ්ටයි. ඔව් ඉතින් ලෙඩක් දුකක් වෙන්න මොනේ මහත්තුරුන්ට අපේ අගේ තේරෙන්න. මේ ඉන්නේ චූටි මෑන්. අපේ වීඩියෝස් බලන ඔයාලා ඉතින් දන්නවනේ මේ කවුද කියලා. මේ ෆොටෝස් ගන්න Facebook එකටයි Instagram වලටයි දාන්න. MRI එක බලලා ડોක්ටර් කිව්වා පොඩ්ඩක් නැගිටින්න උත්සාහ කරලා බලන්න කියලා. මම මෙහෙම නැගිටින්න උත්සාහ කරන්නේ ඇඳටම වෙලා ඉඳලා දවස් 13කට විතර පස්සේ. බැඩේ හිතපු තරම් ලේසි නෑ. බලාපොරොත්තු වුණු විදිහට නැගිටින්න අමාරු වුණා. කකුලේ තිබුණු වේදනාවයි හිතේ තිබුණු බයයි එක්ක නැගිට ගන්න එක අමාරු වුණා. මම බලාපොරොත්තු වුණ විදිහට නම් මාදවට ඇවිද ගන්න බැරි වුණා. ඒ විතරක් නෙමෙයි කකුලේ ටිකක් ඉදිමුමත් වැඩි වුණා.
කකුලේ වේදනාවයි හිතපු විදියට ඇවිදින්න බැරි වීමයි නිසා ආපහු ඇඳටම ගියා. කරදරේ වෙච්ච වෙලාවෙ ඉඳන්ම තමන්ගේ සහෝදරයෙක්ට වගේ හොයලා බලලා උදව් උපකාර කරපු ડોક્ટર ප්‍රමිත මහනාම තමයි මේ ඉන්නේ. ඔන්න අදත් ප්‍රමිතයිය ගෙදරටම ඇවිත් අපිව මේ එක්කගෙන යන ෆිසියෝതെරපි වලට. කකුලේ ප්‍රශ්නෙට අමතරව තවත් ප්‍රශ්නයක්. බඩ ඇවිල්ලලු. කකුලේ ඉදිමුවක් දැන්නම් ටිකක් අඩු වෙලා. MRI එකේ විදිහට මාදවගේ ඇන්කල් එකේ ලිගමන්ට්ස් ටිකක් තමයි ඩැමේජ් වෙලා තිබුණේ. අපි දැන් මේ කරන්නේ අල්ට්‍රාසවුන්ඩ් ෆිසියෝതെරපි සෙෂන් එකක්. මේ වගේ ඉන්ජරිස් වුණාම ඉක්මනින් රිකවර් වෙන්න මේක හොඳම ට්‍රීට්මන්ට් එකක්. ඔන්න කොල්ල නැගිට්ටා. මං කියන දේ අහන්න ඇති වුණාට මෙයාලා කියන දේ නම් අහනවා. ට්‍රීට්මන්ට්ස් වලට අමතරව මගේ කන්ෆිඩන්ස් එකත් මේගොල්ලෝ බිල්ඩ් අප් කරපු නිසා වැඩේ හිතපු තරම් අමාරුුනේ නැහැ. ආසිරි සර්ජිකල් හොස්පිටල් එකේ ડોක්ටර් ප්‍රමිත ඇතුළු ETU ස්ටාෆ් එක වගේම ෆිසියෝതെරපි යුනිට් එකේ මිස්ටර් නුවන්, මිස්ටර් උදයගිනුත් ලොකු සපෝට් එකක් හම්බ වුණා. කොල්ලව දැන් අතින් අල්ලලා ඇවිද්දවන්නේ. ඇත්තටම ගොඩක් සතුටුයි මොකද පළවෙනි දවසින්ම අපිට ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් බලන්න හම්බ වුණා. ඔයාලා දැක්කනේ ෆිසියෝതെරපි ෆස්ට් සෙෂන් එකට ආවේ වීල් චෙයකින්. දැන් හැබැයි ගෙදර යන්නේ පයින්. ඇවිදින්න පුළුවන් වුණා වගේ නෙමෙයි බොහොම පරිස්සමෙන් ඉවසීමෙන් යන්න ඕනේ. ඒකනේ උනේ මොකද්ද කියන්නේ බැරි වුණානේ. ක්‍රිකට් ටෝර්නමන්ට් එකකට ප්‍රැක්ටිස් කරන්න ගිහිල්ලා ඇන්කල් එක ස්ප්‍රේන් වෙලා ලිගමන්ට්ස් ටිකක් ඩැමේජ් වෙලා. මේක වෙලා තියෙන අය නම් දන්නව ඇති එහෙම වුණාම තියෙන අමාරු. දන්සලෙන් බීමත් බීලා අපි ආවා සූෂි කන්න. වසාබි කාලා පොඩ්ඩ කඩන්නත් වුණා. ඔන්න ඊළඟ දවසේ මාධවට එයාගේ වැඩ ටික තනියම කරගන්නත් පුළුවන් වුණා. ඉතින් ඊයේ පළවෙනි සෙෂන් එකට ගියා ෆිසියෝതെරපි. ඔබට දැක්කනේ. එතකොට ඇත්තටම කියන්න ඕනේ ඒකෙන් ලොකු සුවයක් හම්බුනා. ඒක මම හිතන්නේ සාමාන්‍යයෙන් මේ වගේ දෙයකට මුහුණ දුන්නාම ඕනම අනුතරකට මුහුණ දුන්නාට පස්සේ ෆිසියෝതെරපි කෙනෙක් කරන්න බලන්නේ. ඉතින් මේ අද සෙකන්ඩ් සෙෂන් එකට යන්න ලෑස්තිලා ඉන්නේ. යන්න ලෑස්ති වෙනවාද? තව ටිකක් ඉතිරත් වෙන්න ඕනේ. ඊට කලින් වුණා අපේ ලෝණයක මතර හකෑමක් තියෙනවා. මේවයි කන්න දෙන්නේ නැත්තම් ඊට පස්සේ ලෙඩේ හොඳ වුණාම මට කරක් ඇහෙලා ඉන්නේ නැහැ. මහත් වෙලා කියලා. ඇත්තට මේ ඊට පස්සේ මාස දෙකකට කිට්ටු කාලයකට මේ සෑහෙන මහත් වුණා නේ. ඔව් අපි ඒ ට්‍රයි කරලා පුළුවන් තරම් කාම්ස් අඩුවෙන් කාලත් ඒ
එක තැන ඉන්න නිසා. ඊට පස්සේ අපි අදත් කැබ් එකක් දාගෙන පිටත් වුණා දෙවනි ෆිසියෝതെරපි සෙෂන් එකට. අදත් කලින් දවසේ වගේම අල්ට්‍රාසවුන් ෆිසියෝതെරපි සෙෂන් එකක් කරලා ඊට පස්සේ මෙන්න මේ වගේ ස්පෝර්ට්ස් ටේප් එකක් දාගත්තා. මොකද මාධවට හෙට ඉඳන් ෂූටින් පටන් ගන්න නිසා. ඇත්තම කිව්වොත් ඉතින් හිටපු විදිහ බලපුවම දැන් 75ක් විතරම හොඳයි. වැවිලා මගේ යාළුවෝ ටිකක් ආව මාව බලන්න. නිකම්ම නෙමේ. රැහැට කන්න කෑමත් අරගෙන. පහෝදා උදෙන්ම නීලපබළු ටෙලිඩ්‍රාම එකේ ෂූටින්. ප්‍රියන්ත අයියාව මාව එකගෙන යන්න. මේ පාර මම වෙසක් බලන්නේ ඔන්න ඔය විදිහට තමයි. කැමරා එකට පේන තැන්වල බොරුවට සපත්තුව දාගෙන ඉන්නෝ වගේ ඉඳත් ඕන. සඳුන් රාජකරුණ අයියා ඩිරෙක්ට් කරන නීලපබළු ටෙලිඩ්‍රාම එකේ ෂූටින් වෙන්නේ මෙන්න මේ විදිහට. වැඩ කරාට කමක් නැහැ. පුළුවන් හැම වෙලාවකම කකුල ඉහලින් තියාගෙන ඉන්න කියලා තමයි වෛද්‍ය උපදෙස් ලැබුණේ. අපිට ඉහලින් ඉන්න බැරි වුණාට කකුල හරි ඉහලින් තියාගෙන ඉන්න පුළුවන් වෙච්ච එක ලොකු දෙයක් නේ. ඉතින් ඔන්න ඔක තමයි උනේ. හැමෝම අහුව මොකද උනේ දැන් කොහොමද සනීපයිද කියලා හෙව්වා. ඉතින් ඊයර තමයි වීඩියෝ කරේ. අතරම කිව්වොත් මේ ඇන්කල් එකට මේ කටදරේ එකක් ගහන්න කියලා නුනේ. ඒක වෙච්ච වෙලාවේ ඉඳන් ගොඩක් කට්ටිය උදව් කරා. විශේෂයෙන්ම මේ අපේ චේතනා එතකොට ඒ වගේ තේජානි ඒ දින තමයි මාව ටග්ගල උස්සගෙන ගිහිලා කාර් එකට දාගෙන මට කිව්වේ නෑ බය බය වෙලා මේ මට කියන්න නැතුව වැඩේ ගොඩ දාගෙන තමයි ට්‍රයි කරලා තියෙන්නේ. මේ වුණාට බැරි වුණා. ඔව් චේතනායි තේජානි තමයි මාව අරගෙන ගියේ. ඒකම පසන් ආවම බලන්න ඇවිල්ලා මේ අපේ පසන් දිනගෙ. ඉතින් කට්ටිය හොස්පිටල් ඇවිල්ලා උදව් පදව් කරා. ඊට අමතරව අපේ ඩොක්ටර් ප්‍රවිත මහනාම අයියා සෑහෙන සපෝට් එකක් දුන්න. මේ දැනුත් මේ වෙලාවෙත් ඔයලා බලනවා මල්ලි මොකද දැන් කකුල එහෙනම් දැන් ෆිසියෝതെරපි යන්න කියලා මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න දාලා අපි යනවා ආපහු ෆිසියෝതെරපි කරන්න. ඒ වගේම මේ මතක් කරන්න ඕනේ මේ ප්‍රවිත අයියාගේ YouTube channel එක follow කරන්න subscribe කරන්න තමසක් කරන්න එපා. මේ chill pill with ඩොක්ටර් ප්‍රවිත මහනාම කියලා segment එකක් තියෙනවා. ඒක බලන්න අනිවාර්යයෙන්ම. YouTube බලන්න ප්‍රමිත මහනාම YouTube channel එකත් search කරලා බලන්න subscribe කරලා තියාගන්න. එහෙනම් සුවේ පැතුපු ප්‍රමෝටර් ගොඩක් ස්තුතියි. මෙච්චර කල හොඳට බලාගත්තට මට thank you යන්නේ නැද්ද? හරි. නැතරම මේ කියන අමාරු කාලය පහුනේ. හරි කොහොමවත් කමන්නේ දැන් මේ අමාරු කාලය. දැඩි අමාරු කාලය. කොහොමවත් කමන්නේ දැන් මේ වගේ නතුරක් වුණම සාමාන්‍ය වෙයි කැඩුම් බිඳුම් වලට ගොඩක් කලවට මේ සිංහල වෙදකම තමයි හොඳයි කියලා හැමෝම කියන්නේ. ඉතින් මෙතනින් පස්සේ මට ප්‍රතිකාර ගන්න හොඳ සිංහල විද මහත්මයෙක් ඉන්නවා නම් කවුද කියලා යෝජනා කරන්න නේද? ඔයගොල්ලෝ කමෙන්ට් කරන්න. එහෙම හොඳ තැන් තියෙනවා නම් මොනවද කියලා කමෙන්ට් කරන්න මතක කරගන්න. හොඳ තැනක කියන්නේ හොඳ විශ්වාසවන්ත තැනකින් තමයි ඒක කරගන්නවා නම් හොඳ. එහෙම කරගන්න තැන් තියෙනවා නම් කමෙන්ට් කරලා කියන්න මතක කරන්න එපා. එහෙනම් අපි ගිහින් යනවා. බයි. බයි.